Welcome to my channel. ඔන්න YouTube videos බලලා මුදල් හොයන්න කැමති ඔයාලට තමයි මේ වීඩියෝ එක. අද මම මේ වීඩියෝ එකෙන් YouTube videos බලලා මුදල් earn කරන්න පුළුවන් සයිට් එකක් ගැන කියලා දෙනවා. එහෙනම් ගිහින් බලමු මොකක්ද මේ සයිට් එක කියලා. හරි, මෙන්න මේක තමයි සයිට් එක. සයිට් එකට එන ලින්ක් එක මං වීඩියෝ එකට පහළින් ඔයාලට දාලා තියන්නම්. ඔයා මුලින්ම මෙතනදී ඔයාගේ ඇකවුන්ට් එක ක්‍රියේට් කරගන්න ඕනේ. ඒකට මෙතන මෙනු අයිකන් එක උඩ ඔයා ක්ලික් කරන්න. දැන් සයින් අප් උඩ ක්ලික් කරන්න. දැන් ඔයා ඔයාගේ ඊමේල් ඇඩ්‍රස් එකක් දෙන්න ඕනේ, පාස්වර්ඩ් එකක් දෙන්න, කැප්චා එක ෆිල් කරලා සයින් අප් බටන් එක උඩ ක්ලික් කරන්න තමයි තියෙන්නේ. ඒ විදිහට ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගන්න ඕනේ. මම කලින්ම ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගෙන ඉන්න තිබුණ නිසා මම මගේ ඇකවුන්ට් එකට ලොග් වුණා. මේක තමයි මේ සයිට් එකේ ඉන්ටර්ෆේස් එක. මුලින්ම ඔයා ඔයාගේ ප්‍රොෆයිල් අයිකන් එක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරලා මෙතන ජෙනරල් සෙටින්ග්ස් යන්න. මෙතන පහළට එනකොට ඔයාට තියෙනවා ඔයා මේකට ලොග් වෙන්න දුන්නු ඊමේල් ඇඩ්‍රස් එක තියෙනවා. එතන තියෙනවා කන්ෆර්ම් කියලා බටන් එක. ඔයා මෙන්න මේක උඩ ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාට වෙරිෆිකේෂන් ලින්ක් එකක් ඔයාගේ ඊමේල් ඇඩ්‍රස් එකට එවනවා. ඊට පස්සේ ඔයා ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා ඔයාගේ ඊමේල් ඇඩ්‍රස් එක වෙරිෆයි කරන්න ඕනේ මුලින්ම. ඊට පස්සේ මෙතන ආයෙත් තියෙනවා පේ අවුට් සෙටින්ග්ස් කියලා. මෙතන ඔයා විඩ්‍රෝවල් ගන්න කැමති මෙතඩ් එක යටතේ අදාළ වොලට් ඇඩ්‍රස් එක ඔයා මුලින්ම සේව් කරලා තියාගන්න ඕනේ. මේ ටික තමයි මේකේ හදාගන්න තියෙන සෙටින්ග්ස්. දැන් අපි බලමු කොහොමද මේකේ ඔයාට මුදල් අර්න් කරන්න පුළුවන් කියලා. මෙතන පහළින් ඔයාලට බලා ගන්න පුළුවන් වීඩියෝස් කියලා අයිකන් එකක් තියෙනවා. ඔයා මෙන්න මෙතන ක්ලික් කරන්න. හරි, මෙතන ඉඳන් තමා ඔයාට මේකේ මුදල් අර්න් කරන්න පුළුවන්. මෙතන ග්‍රීන් කලර් බැක්ග්‍රවුන්ඩ් එකක් යටතේ ඔයාට පෙන්වනවා වොච් වීඩියෝ කියලා. ඊට පස්සේ මෙතන ඔයාගේ උඩින් තියෙනවා viewing duration 15 seconds කියලා. ඔයා මෙතන තප්පර 15ක් මේ වීඩියෝ එක බලන්න ඕනේ කියලා තමයි මෙයාලා කියන්නේ. මෙන්න මේ watch video button එක උඩ ඔයා ක්ලික් කරපු ගමන් ඔයා ඔයාගේ YouTube එකට රීඩිරෙක්ට් වෙනවා. මෙතනදී වීඩියෝ එකක් ප්ලේ වෙන්න ගන්නවා. මේ වීඩියෝ එක ඔයා තප්පර 15ක් බලන්න ඕනේ කියලා කියනවා. තප්පර 15ක් බලන්න ඕනේ නැහැ. තප්පර 5ක් 6ක් අතර වගේ කාලයක් බලලා ඔයා බැක් වෙන්න. ඊට පස්සේ මේකට අදාළ මුදල ඔයාගේ වොලට් එකට ක්‍රෙඩිට් වෙලා පෙන්නනවා. හරි, අපි එකක් කරලා බලමු. ඔන්න මං watch video button එක උඩ ක්ලික් කරනවා. වීඩියෝ එක තප්පර 6ක් විතර බලලා මං බැක් වුණා. මං වීඩියෝ එක ප්ලේ කරන්නේ නැහැ. මෙතනින් දැන් ඔයාගේ පේනවා your view has been counted කියලා මෙතන උඩින් ඇවිල්ලා තියෙනවා. අදාළ මුදල ඔයාට ඔයාගේ ඇකවුන්ට් එකට ක්‍රෙඩිට් වෙනවා කියලා කියනවා. මෙතනදී ඔයාට ආයෙත් next video කියලා බටන් එකක් පේනවනේ. ඔයා මේක උඩ ක්ලික් කරපුවාම ආයෙත් ඔයා YouTube එකට ගිහිල්ලා ආයෙත් අලුත් වීඩියෝ එකක් ප්ලේ වෙන්න ගන්නවා. තප්පර 5ක් 6ක් අතර කාලයක් වීඩියෝ එක බලන්න ඕනේ. බලලා බැක් වෙන්න ඕනේ. ඊට පස්සේ ඒකට අදාළ මුදල ඔයාගේ ඇකවුන්ට් එකට ඇඩ් වෙනවා. මෙන්න මේ විදිහට තමයි මේකේ ඔයාට වීඩියෝස් බලලා මුදල් එකතු කරගන්න පුළුවන්. දැන් අපි බලමු මෙහෙම එකතු කරගන්න මුදල් කොහොමද අපි විඩ්‍රෝවල් ගන්නේ කියලා. ඔයාලට මෙතන පේනවා එතන මෙහා පැත්තේ තියෙනවා පේ අවුට්ස් කියලා බටන් එකක්. මේ බටන් එක උඩ ඔයා ක්ලික් කරන්න ඕනේ. දැන් මෙතන තියෙනවා ඔයාට විඩ්‍රෝවල් මෙතඩ් පේ තියෙනවා. ඔයාගේ Binance හරි මොකක් හරි එක්ස්චේන්ජ් වොලට් එකකට ක්‍රිප්ටෝ වොලට් එකකට විඩ්‍රෝවල්ස් ගන්නවා නම් Tron වලින් Dogecoin වලින් ඔයාට විඩ්‍රෝවල්ස් ගන්නත් පුළුවන් මෙතන. මිනිමම් $5ක් ඔයාගේ ඇකවුන්ට් එකේ එකතු වුණු ගමන් ඔයාට ඔයා කැමති මෙතඩ් එකකින් මේකේ විඩ්‍රෝවල්ස් ගන්න පුළුවන්. මේක පේ අවුට්ස් දෙන සයිට් එකක්. ඒ නිසා බය නැතුව වැඩ කරන්න පුළුවන්. හරිනේ යාළුවනේ. එහෙනම් කැමති කෙනෙක්ට මේක ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගෙන වැඩ කරගෙන යන්න පුළුවන්. ඕකේ, එහෙනම් අදට මම ගිහින් එන්නම්. ආයෙත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් ඔයාලව බලන්න මං එනවා. හැමෝම පරිස්සමට ඉන්න ඕනේ. බයි..